සුබ දවසක් වේවා හැමෝටම. වෙනදා වගේම අදත් My Home online shop එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අලුත් අයිටම් අරන් ආවා. ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. අපි ලංකාව පුරාම භාණ්ඩ ඩෙලිවරි කරනවා. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. තව ගොඩාක් අයිටම් අපි ළඟ තියෙනවා. ඒව බලාගන්න අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයාලට කැටලොග් එක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මේ භාණ්ඩ අපි ගොඩාක් සුරක්ෂිතව එවනවා. ඉතින් අපෙන් බඩු ගත්ත ගොඩාක් අය ඉන්නවා. ඒ හැමෝටම ගොඩාක් ස්තුතියි. අලුතින් ආව මේ ෆ්‍රිජ් ඕගනයිසර් එක මේ වගේ කොටස් හයක් එනවා. මෙන්න මේ වගේ කොටස් තමයි එන්නේ. මේ ප්‍රමාණයේ ඒවා. ඉතින් මේකේ ඔයාලට කුළු බඩු වර්ග දාන්නත් පුළුවන්. ඒ වගේම අමු මිරිස්, කරපිංචා, සුදු මූණු, ලූණු වගේ දේවල් කපලා තියාගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ ලිඩ් එකක් එනවා, හැන්ඩල් එකක් එනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2300. මේ ෆ්‍රිජ් ඕගනයිසර් එක ටිකක් ලොකු ෆ්‍රිජ් ඕගනයිසර් එකක්. මෙන්න මේ වගේ හැන්ඩල් එකක් එනවා මේකට. මේක ඔයාලට එළවලු ඒ වගේම පළතුරු වර්ග දාලා තියාගන්නත් පුළුවන්. ඒ වගේම එළවලු කපලා දාලා තියාගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ සයිස් එකට තමයි මේකේ කොටස් එන්නේ. මෙන්න මේ විදිහ එකක් තමයි එන්නේ. මෙන්න මේ වගේ ලිඩ් එකක් එනවා. මේ වගේ හැන්ඩල් එකක් එනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 2550. මේ ෆ්‍රිජ් ඕගනයිසර් එකත් ගොඩක් ලොකු ෆ්‍රිජ් ඕගනයිසර් එකක්. මේකෙත් මේ වගේ හැන්ඩල් එකක් එනවා. මේකේ ගොඩක් ඔයාලට එළවලු වර්ග දාලා තියාගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 3400යි. මෙන්න මේ වගේ ලොකු ප්‍රමාණයේ කොටස් එනවා මේකට. මේක මේ වගේ කොටස් තුනක් එනවා. ඉතින් ඔයාලටත් මේ අයිටම් ඕන නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. මේ තියෙන්නේ මේක ටිකක් පොඩි ෆ්‍රිජ් ඕගනයිසර් එකක්. මේකෙත් ඔයාලට ලූණු සුදු ලූණු වගේ දේවල් දාලා සුද්ද කරලා තියාගන්න පුළුවන්. මෙන්න මේ වගේ පොඩි කොටස් තමයි මේකට එන්නේ. මේක මිල වෙන්නේ රුපියල් 1400යි. මේ වගේ කොටස් හයක් එනවා මේකට. මේ වගේ ලිඩ් එකක් තමයි එන්නේ. මේ තියෙන තවත් ෆ්‍රිජ් ඕගනයිසර් එකක්. මේකේ ඔයාලට ලූණු සුදු ලූණු කරපිංචා ඒ වගේම කුණු බඩු වර්ග දාන්න පුළුවන්. මෙන්න මේ වගේ දිග ප්‍රමාණයේ එක කොටසක් එනවා. ඒ වගේම මේ වගේ පොඩි කොටස් හතරක් එනවා. ඉතින් මේ වෙන්නේ රුපියල් 2200යි. මෙන්න මේ වගේ හැන්ඩල් එකක් එනවා. ග්‍රැනි හෝම් බ්‍රෑන්ඩ් එකෙන් එන මේ සෙරමික් පොට් එක ඔයාලට මයික්‍රෝවේව්, ෆ්‍රීසර්, ඒ වගේම අවන්, ඩිෂ් වොෂර් දාන්න පුළුවන්. 1.2 ලීටර් ප්‍රමාණයේ සෙරමික් පොට් එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 3950යි. මෙන්න මේ වගේ ලිඩ් එකක් එනවා. මෙන්න මේ ප්‍රමාණයේ ඩෙනිම් බ්‍රෑන්ඩ් එකෙන් එන මේ සෙරමික් පොට් එක ඔයාලටත් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මෙන්න මේ බේකින් ට්‍රේ මේ සයිස් තුනකින් අපි ළඟ තියෙනවා. මේ තියෙන ස්මෝල් සයිස් එක. මේක ප්‍රයිස් එක වෙන්නේ 2250යි. ඩැනි හෝම් කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි මේවා එන්නේ. මෙන්න මේ වගේ ලස්සන බෝඩර් එකක් එනවා. ඉතින් මේක මීඩියම් සයිස් එක. මේකේ මිල වෙන්නේ රුපියල් 3500යි. මෙන්න මේ වගේ හොඳ ෆිනිෂ් එකක් තියෙන බේකින් ට්‍රේ එකක්. මේ තියෙන්නේ ලාජ් සයිස් එකේ බේකින් ට්‍රේ එකක්. මේකේ මිල වෙන්නේ රුපියල් 4200යි. ඒකෙත් මේ වගේ ලස්සන ඩිසයින් එකක් තියෙනවා. මේවා ඩැනි හෝම් කියන බ්‍රෑන්ඩ් එකෙන් එන ඒවා. මේ තියෙන්නේ බටර් ඩිෂ් එක. ඔයාලගේ ගෙදර මේ බටර් වගේ බටර් ස්ටෝර් කරලා තියාගන්න පුළුවන් පොඩි බටර් ඩිෂ් එකක්. මේක සෙරමික් වලින් එන්නේ. මේ වගේ බැම්බු වලින් එන ලිඩ් එකක් එනවා. මේ වගේ හොඳට සීල් වෙන්න රබර් ලේයර් එකක් එනවා. ඒ වගේම මේ වගේ පොඩි නයිෆ් එකක් එනවා. මේකේ මිල වෙන්නේ රුපියල් 2750. මේ වගේ කිචන් එකේ ලස්සනට තියාගන්න පුළුවන් මේ වගේ කැලැන්ඩර් එකක් මේක. මේක ලී වලින් තමයි හදලා තියෙන්නේ. මේ වගේ පොඩි බොක්ස් එකක් එනවා. ඒකේ මෙන්න මේ වගේ මාස 12ම තියෙනවා පෙබරවාරි කියලා. මේ වගේ මාස ටික තියෙනවා. ඒ වගේම ඔයාලගේට මේකේ දවස් 7ක් තියෙනවා. ඒ වගේම මේකේ දින ඔයාලට සකස් කරගන්න මේ වගේ ඉලක්කම් 9 වෙනකන් ප්‍රින්ට් කරලා තියෙනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1750යි. ඔයාලට දිනේ වෙනස් කරලා කිචන් එකේ ලස්සනට තියාගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට හදාගන්න පුළුවන් මේ කැලෙන්ඩර් එක. මේ ෆෝම් සෙට් එක ඔයාලට ඔයාලගේ ඩ්‍රෙසින් ටේබල් එකේ ලස්සනට තියාගන්න පුළුවන්, ගොඩක් පහසුයි. ඒ වගේම මේක මේ වගේ ස්ටෑන්ඩ් එකක් එනවා. මෙන්න මේ වගේ අයිටම් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1300යි. ගොඩක් ක්වොලිටි එකෙන් එන මේ ෆෝම් සෙට් එක ඔයාලටත් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. මෙන්න මේ වගේ මිරර් එකකුත් එනවා. ඉතින් මේ වගේ රඳමණියක් තියෙන නිසා හැමතැනම මේවා දාන්න ඕනේ නෑ. ගොඩක් ඔයාලට පහසුයි. මේකේ මිල වෙන්නේ රුපියල් 1300යි. මේ කෝනර් එක ආයෙත් රීස්ටොක් වුණා. මෙන්න මේ වගේ දෙකකින් තමයි මේක රඳවන්න පුළුවන්. ඉතින් බාත්රූම් එකේ ඔයාලගේ ෂැම්පූ බෝතල් වගේ දේවල් තියාගන්න පුළුවන් මේක. මේකේ මිල වෙන්නේ රුපියල් 990යි. ඒ තියෙන්නේ ෆුඩ් චොපර් මැෂින් එකක්. ඉතින් මේක ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මේක 2 ලීටර් චොපර් මැෂින් එකක්. ඉතින් මේකෙන් ඔයාලට සුදු ලූණු සුදු ලූණු වගේ දේවල් චොප් කරගන්න, ඒ වගේම එළවලු කපා ගන්න වගේ දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම පොල් මිරික ගන්න වගේ දේවල් කරගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ ස්ටේන්ලස් ස්ටීල් බාස්කට් එකක් තමයි මේකට එන්නේ. මෙන්න මේ වගේ 2 ස්පීඩ් මෝටර් එකක් එනවා. ඉතින් මේක කරන්ට් එකට ප්ලග් කරලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේකට මෙන්න මේ තියෙන තල ටික සවි කරගන්න තමයි තියෙන්නේ. මේ වගේ තල හතරක් එනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 3250යි. මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. මෙන්න මේ අයිස් මෝල්ඩ් සෙට් එක මේ වගේ හයක් එනවා. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1850යි. ඉතින් බබාලට ගෙදරදීම අයිස්ක්‍රීම් හදලා දෙන්න වගේ පුළුවන් මේ වගේ එකක් තියෙනවා නම්. ඉතින් මේ වගේ පොඩි කප් තමයි මේකට එන්නේ. මේ තියෙන්නේ හෙඩ් මසාජ් එකක්. මේක රීචාර්ජබල්. මේක චාර්ජ් කරලා ඔයාලට මේ හෙඩ් මසාජ් එකක් කරගන්න පුළුවන්. මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ මිල වෙන්නේ රුපියල් 1890යි. මෙන්න මේ වගේ චාර්ජින් කේබල් එකක් එනවා. මෙන්න මේ කොළ පාට බටන් එක ප්‍රෙස් කරාම මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. මෙන්න මේ විදිහට නැවත ප්‍රෙස් කරාම මේකේ ස්පීඩ් එක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ස්පීඩ් එක වැඩි වෙනවා. ඒ වගේම මේ රෙඩ් බටන් එක ප්‍රෙස් කරාම මේක ඕෆ් කරන්න පුළුවන්. ඉතින් මේකේ මිල වෙන්නේ රුපියල් 1890යි. මේ තියෙන්නේ ෆෝල්ඩින් ස්ටූල් එකක්. මේක ඕන තැනක අරන් යන්න පුළුවන් අකුලලා. ඉතින් මේක ගොඩක් ප්‍රයෝජනවත්. මේක උඩ තියෙන දේවල් ගන්න, ඒ වගේම කොහේ හරි ගියාම ඉඳ ගන්න, ඒ වගේම අරන් යන්න පුළුවන්, පහසුවෙන් අරන් යන්න පුළුවන් මෙන්න මේ වගේ අකුලලා. ඉතින් මෙන්න මේකේ මිල වෙන්නේ රුපියල් 2200යි. මෙන්න මේ කලර්ස් දෙකෙන් අපි ළඟ දැනට තියෙනවා. ඉතින් ඔයාලටත් මේව අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. මේ තියෙන මසාජ් ගන් එක ඔයාලට ඔයාලගේ අතපය කැක්කුම් වලට ගොඩාක් හොඳයි. තමන්ටම මසාජ් එක කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි මේක එන්නේ. මෙන්න මේ වගේ ගන් එකක් තමයි එන්නේ. මේකේ ටූල්ස් කීපයක්ම එනවා. ඉතින් ඔයාලට කැමති විදිහට මේක යූස් කරන්න පුළුවන්. මේ විදිහට සවි කරගෙන මේ බටන් එක ප්‍රෙස් කරාම මේක ඔන් කරගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 2500යි. එක එක ටූල්ස් ඔයාලට කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඒකට එන තව ටූල්ස් එකක්. ඉතින් ඔයාලටත් මේ අයිටම් අවශ්‍ය නම් පහත නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි පහසුකම් තියෙනවා. ඒ වගේම අපි ළඟ ගොඩක් අයිටම් තියෙනවා. ඒ අයිටම් බලා ගන්න පුළුවන් පහත නම්බර් එකට WhatsApp message එකක් දාලා කැටලොග් එක ඉල්ල ගන්න පුළුවන්. මේ තියෙන්නේ තව ටූල්ස් එකක්. ඉතින් නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් වේවා..